හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජර්මනියේ ඉඳලා එක තරුණයෙක් ශ්‍රී ලංකාවේ බොහෝම සුරම්‍ය පරිසරයක පිහිටි භාවනා මධ්‍යස්ථානයක භාවනා කරන්න කියලා ආවා. මේ භාවනා මධ්‍යස්ථානයට ඇතුල් වෙනකොටම මේ තරුණයාගේ මුහුණ මලක් වගේ පිපුණා. මොකද එතන දැකලා ගොඩාක් සතුටටපත් වුණා. ඔහු කීවා මම හොයමින් හිටියේ අපේක්ෂා කරේ බලාපොරොත්තු උනේ මෙන්න මේ වගේ නිහඬ නිස්කලංක සාමකාමී පරිසරයක් තමයි භාවනා කරන්න. මොකද මම ජීවත් වෙන්නේ ඊටාම සංකීර්ණ ഘോഷාකාරී නගරයක. ඉතින් මම උත්සාහ කරා භාවනා කරන්න මට ඒකේ භාවනා කරගන්න බැරි වුණා කියලා කිව්වා. ඉතින් මේ තරුණයාට නතර වෙන්නට කුටියක් පිළියෙල කරලා දුන්නා. ඔහු ඒක සකස් කරගත්තා. සාමූහික භාවනාව ආරම්භ කරන වෙලාවට ඔක්කොමලා භාවනා ශාලාවට පැමිණියා. පළවෙනි භාවනා සෙෂන් එක ඉවර වෙලා මේ තරුණයාගේ මුහුණ දිහා බලනකොට බොහොම මැලවිච්ච ස්වරූපයක් තමයි තිබුණේ. අර තිබිච්ච ප්‍රබෝධය නැති වෙලා ගිහිල්ලා. ගුරුවරයා ඇහුවා ඇයි කියලා. මේ තරුණයා කියනවා මං හිතුවේ බොහොම නිහඬ නිස්කලංක පරිසරයක් කියලා. හැබැයි මට විවිධ ශබ්ද බද්ද වලින් කරදරාව භාවනා කරනකොට. සමහර අය භාවනාව අතරමැදදී දොර අරින වහන ශබ්දය ඇහෙනවා. හයියෙන් හුලඟක් හමනකොට ගස්වල කොළ අතු මේ හුලඟ යන ශබ්දය ඇහෙනවා. එහෙම නැත්නම් වහලේ උඩට ලේන්නු රිලව් වගේ සත්තු පයින්නවා. වහලේ උඩට එහෙම නැත්නම් පොඩි පොඩි ගෙඩි කොළ එහෙම වැටෙන ශබ්දය ඇහෙනවා. ඉතින් මේවත් එක්ක මට හරි බාධාව භාවනා කරන්න. තව වෙලාවකට මදුරුව මැස්සෝ වගේ සත්තු කන් ළඟ කෑ ගහනවා ඇහෙනවා. ඈතින් සත්තු කෑ ගහන සද්දය ඇහෙනවා. මේවත් එක මට අපහසු වුණා භාවනා කරන්න. ඊට පස්සේ ගුරුවරයා කිව්වා ඔබට මේ ශාලාවට ඇවිල්ලා භාවනා කරන්න අපහසු නම් ඔබට පුළුවන් මේ ඔබගේ කුටියට වෙලා භාවනා කරන්න. මේ තරුණයා ආපහු සතුටටපත් වුණා. මූණ මලක් වගේ පිපුණා. එහෙමත් කරන්න පුළුවන්ද? ඔහු ඊළඟ අවස්ථාවේදී භාවනා කළේ තමන්ගේ කුටියට වෙලා. ඒත් පැයකට විතර පස්සේ ආපහු ගුරුවරයා ළඟට ඇවිල්ලා කියනවා මට කුටියෙත් භාවනා කරන්න බාධා ඇති වුණා. කොහොමද ඔබට බාධා ඇති වුණේ කියලා ගුරුවරයා ඇහුවා. ඊට පස්සේ මේ තරුණයා කියනවා මගේ ඔරලෝසුවේ තප්පර කත්තේ ටික් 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 ගාලා වදින සද්දය ඇහෙනවා. ඒකත් එක්ක මට භාවනා කරන්න අමාරුයි කියලා. ගුරුවරයා කිව්වා ඔබ ජර්මනියේ ඉඳලා මෙහෙට ආවේ ওই තප්පර කට්ටේ වැදින සද්දය අහා ඉන්න නෙමෙයිනේ. ඒ හින්දා ඔකේ බැටරිය ගලවලා පැත්තකින් තියලා ඔබ භාවනා කරන්න කියලා. තරුණයාට කල්පනා වුණා ඇත්තට ඒක හොඳ අදහසක් තමයි කියලා. ඔහු ඊළඟ භාවනා වාරයේදී අර විදිහටයි භාවනා කළේ. ඔරලෝසුවේ බැටරිය ගලවලා පැත්තකින් තියලා. ඒ භාවනා වාරයත් අවසානයේදී මේ තරුණයා මූණ ආපහු මැලවිලා ගුරුවරයා ළඟට ආවා. ඇවිල්ලා කීවා මේ අවස්ථාවේදී මට වෙන මොකුත් පිටින් කරදරයක් බාධාවක් ප්‍රශ්නයක් ආවේ නැහැ. හැබැයි මගේ හදවත ගැහෙන සද්දේ ඇහෙන්න පටන් ගත්තා. ඒකත් එක්ක මට භාවනා කරන්න බැරි වුණා කියලා. කවදාවත් ජීවිතේ කිසිම ප්‍රශ්නයක් කරදරයක් බාධකයක් නැති තැනක් අපේක්ෂා කරන්න එපා. බලාපොරොත්තු වෙන්න එපා. එහෙම තැනක් අපිට ලෝකේ කවදාවත් කොහෙවත් හොයාගන්නට ලැබෙන්නේ නැහැ. කිසිම කරදරයක් බාධාවක් නැති සැනසෙලිදායක ජීවිතයක් ගත කරන්නට අපේක්ෂා තියාගත්තොත් හැම වෙලාවකම අපිට දුකින් තමයි ජීවත් වෙන්නට සිද්ධ වෙන්නේ. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමුවෙමු.